ඔයා කාලය හා සම්බන්ධ මොනවා හරි ඉංග්‍රීසි වාක්‍යයක් කියන්න හදනවා නම් එතනදී ඔයාලට ඕනේ වෙන හැම වචනයක්ම අද මේ වීඩියෝ එකෙන් ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. හැබැයි මේ කියලා දෙන්න හදන්නේ ඉංග්‍රීසියෙන් වෙලාව කියන හැටි එහෙම නෙමෙයි. පොඩ්ඩක් බලන්න අපි මෙන්න මේ වගේ වාක්‍ය කියනවා නේද කියලා. අනේ මට මේ දැම්මම එක කරන්න ඕනේ. ඒ වෙලාවෙ ඉඳලා මට මාර අප්සෙට්. හැම වෙලේම එයා මේ විදිහට තමයි පාඩම් කරන්නේ. ගොඩ කාලයකට කලින් එයා එහෙ හිටියා. මේ හැම වාක්‍යයකම කාලය හා සම්බන්ධ එක වචනයක් හරි තියෙනවා. ඉතින් මේ හැම වචනයක් ගැනම අද මේ වීඩියෝ එකෙන් අපි කතා කරමු. අපි දැන් මේ වචන ඉගෙන ගද්දී සමහර වචන තියෙනවා එක හා සමාන තේරුම් තමයි තියෙන්නේ. හැබැයි ඒව වාක්‍යවල භාවිතා කරද්දී සම්පූර්ණයෙන්ම වෙනස් භාවිතා කරන ආකාරය. ඉතින් මේ හැම දෙයක්ම මම ඔයාලට පැහැදිලි කරලා දෙනවා මෙතනදී. පළවෙනි යෙදුම තමයි on time. ඒ කියන්නේ නිවැරදිම වෙලාවට. හිතන්න අපි කලින් වෙලාවක් ෂෙඩියුල් කරලා තියෙනවා. ඒ වෙලාවටම අපි කොහාට හරි යන්න ඕනේ. එහෙනම් නියම වෙලාව කියලා කියද්දී on time කියන යෙදුම අපි භාවිතා කරනවා. ඊළඟට in time. in time කියලා කියන්නේ හරිම වෙලාවට පොඩ්ඩකට කලින්. දැන් හරිම වෙලාව 11 කියලා හිතන්නකෝ 10:55ට. එහෙම නැත්නම් 10:45ට. නිවැරදිම වෙලාවට ටිකකට කලින් in time කියලා තමයි භාවිතා කරන්නේ. මේ දෙක අතර වෙනස පැහැදිලි කරලා මම වීඩියෝ එකක් කරලා තියෙනවා. මේ උඩ තියෙන link එකෙන් ඒ වීඩියෝ එක ඔයාලට බලන්න පුළුවන්. ඊළඟට hereafter මේකට පස්සේ එහෙම නැත්නම් මීට පස්සේ යම් සිද්ධියක් ගැන කතා කරනවා නම් ඔයාලා මෙන්න මේ සිද්ධියට පස්සේ එහෙම නැත්නම් මෙතනින් එහාට කියලා ඔයාලට ඉස්මතු කරන්න ඕනේ නම් අර්ථයක් here after කියන යෙදුම භාවිතා කරන්න පුළුවන්. time period කාල පරිච්ඡේදයක්. seldom කලාතුරකින්. ever හැමදාම never කවදාවත් නැහැ. මේ වචන දෙක පිළිබඳවත් මම වෙනම වීඩියෝස් කරලා තියෙනවා. ඊළඟට ඕවර් ටයිම්. අතිකාල කාලය කියලා කියන්නේ ඒ කියන්නේ નિયમિત කාලයට වඩා වැඩිපුර කාලයක්. අපි කියන්නේ දැන් අපිට වැඩ කරන්න තියෙනවා යම්කිසි කාල පරිච්ඡේදයක් කියලා හිතන්නකෝ. උදේ 8 ඉඳන් 5 වෙනකන් වැඩ කරන්න තියෙනවා. ඒක තමයි નિયમિત කාලය. හැබැයි 5 ඉඳන් 7 වෙනකන් ඔයා වැඩිපුර වෙලාවක් වැඩ කරොත් ඒක තමයි අතිකාල කාලය. ඊළඟට schedule time. schedule time කියලා කියන්නේ නියම කරගත්ත කාලය. කලින් නියම කරගත්ත කාලය. forever හැමදාම. since that day. එහෙම නැත්නම් since that moment. ඒ දවසේ සිට. එහෙම නැත්නම් ඒ මොහොතේ සිට. ඔයාලට කැමති වචනයක් මෙතනට ඇඩ් කරගන්න පුළුවන්. since this morning මේ උදෑසන සිට. since this Monday මේ සඳුදා සිට. long time ago ගොඩ කාලයකට කලින්. for long ගොඩ කාලයක්. often හැම වෙලේම. always කියලා කියන්නේ හැම වෙලේම කියන වචනයමයි. now then before පෙර. present වර්තමාන කාලය. past අතීත කාලය. future අනාගත කාලය. මේ තුන නම් සාමාන්‍යයෙන් ඔයාලා දන්නවා. at this moment මේ මොහොතේ. right now මේ දැන්මම. දැන් මේ at this moment කියන එකේ right now කියන එකේ ලොකු වෙනසක් තියෙනවා. at this moment කියලා කිව්වම දැන් අපි සාමාන්‍යයෙන් මොකක් හරි වාක්‍යයක් කියනවා. මේ මොහොතේ මටවත් එක්ක කතා කරන්න ඕනේ. එන්න ඒ විදිහට. හැබැයි right now කියලා යෙදුම දාලා අපි මේ වාක්‍යෙම කිව්වොත් එතනදී අපි යම්කිසි කලබලයකින් මේ දැම්මම කරන්න ඕනේ කියලා කියන අර්ථය තමයි ඉස්මතු වෙන්නේ. ඊළඟට yet තවමත්. still තවමත්. මේ දෙකෙන්ම අර්ථවත් වෙන්නේ තවමත් කියන අර්ථයනේ. හැබැයි මේ දෙක වාක්‍යවල භාවිතා කරද්දී සම්පූර්ණයෙන්ම වෙනස්. එක වචනයක් නෙගටිව් සහිත වාක්‍යවල භාවිතා කරනවා. අනිත් වචනේ භාවිතා කරන්න වෙනම අර්ථයක් ඉස්මතු කරන්න. ඉතින් මෙන්න මේ වචන දෙක අතර වෙනස පැහැදිලි කරලා මම වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. මේ උඩ තියෙන link එකෙන් ඒ පාඩම බලන්නත් ඔයාලට පුළුවන්. until now මේ දක්වා. දැන් මෙතනට ඔයාලට තවත් වචන එකතු කරගන්න පුළුවන්. until this moment මේ මොහොත දක්වා. until this Monday මේ සඳුදා දක්වා. until this month මේ මාසය දක්වා. so far මේ දක්වා. frequently නිරන්තරයෙන්. regularly පිළිවෙලට නිරන්තරයෙන්.
ඔන්න ඔයාලට කියන්න අලුත්ම ආරංචියක් තියෙනවා. අප්‍රේල් මාසේ 20 වෙනිදා වෙනකන් ඔයාලට පුළුවන් රුපියල් 2300ක් වටිනා ස්පෝකන් ඉංග්‍රීසි DVD පටය රුපියල් 1700ක් වගේ මුදලකට ඔයාලගේ ගෙදරටම ගෙන්වා ගන්න. ඉතින් මිලදී ගැනීමට කැමති ඔබ සැමට පුළුවන් WhatsApp මගින් මේ තිරයේ දිස්වන දුරකථන අංකයට කෙටි පණිවිඩයක් යොමු කරන්න. ඔන්න දැන් බලන්න මේ වචන ටික භාවිතා කරලා ඔයාලට පුළුවන් කාලය හා සම්බන්ධ ඕනේ වාක්‍යයක් නිර්මාණය කරන්න. ඉතින් ඔයාලටම පුළුවන් දැන් වාක්‍යයක් නිර්මාණය කරලා කමෙන්ට් එකකින් එක අපිට ඉදිරිපත් කරන්න. ඒ වගේම ඔයාලා මගේ මේ වීඩියෝ එකට කැමති නම් ඔන්න අමතක නොකර ලයික් එකක් දාන්න. ඒ වගේම channel එකේ තියෙන අනිත් වීඩියෝස් බලුවොත් ඔයාලට පුළුවන් ඔයාලගේ ස්පෝකන් ඉංග්‍රීසි දැනුම තවත් වැඩි දියුණු කරගන්න.